කරන්න තියෙන්නේ කොහොමද හරියට හෙඩ්ෂොට් එකක් ගහගන්නේ. හෙඩ්ෂොට් එකක් ගහගන්න නම් අපේ ප්ලේ බටන් එක හරියට තියෙන්න ඕන මෙන්න මේක. වගේම අපේ සෙටින් ටික. ඒ දෙක තමයි ප්‍රධානම ටික. හරියට හෙඩ් යනවා. බලන්නකෝ දැක්කනේ. කටු පොකු තමයි ඉතින් කස්ටමර්. මේක දන්න යාළුවොත් ඉන්න ඇති, නොදන්න යාළුවොත් ඉන්න ඇති. මං ගෙනල්ලා තියෙන්නේ නොදන්න යාළුවන්ට කමක් නෑ, දන්න යාළුවොත් බලන්න කවුරුත් බැලුවොත් එකයි. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා සබ් කරලා නැත්නම් සබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. කොහොම හරි ඒ වලට යන්න සපෝට් එකක් දෙන්න. ඒක තමයි යාළුවන්ගෙන් ඉල්ලන්නේ. මං ඉස්සරහට වීඩියෝ ගේනවා. මං මේක තමයි මගේ channel එකේ දාන පළවෙනි වීඩියෝ එක, වීඩියෝ ක්ලිප් එක. ඉතින් කොහොමද හොඳට මං දන්නේ නැහැ, මං තාම චූටි, මගේ කටහඬ වෙනස්, ගණන් ගන්න එපා. ඉතින් අපි යන් වැඩි කතා නැතුව වීඩියෝ එකට. ඉතින් මුලින්ම අපි ප්ලේ බටන් එක ගාන බලාගෙන ඉමු. ප්ලේ බටන් එකේ ගාන තමයි යාළුවනේ 67 67 හෝ 70 දාගන්න. ඒත් කමක් නෑ, 67 හෝ 70. අපි දාමු 70 වගේ, 67 එච්චරම යන්නේ නෑ. ඔලු 70 දාමු, 70 දාගන්න. 70 තමයි හොඳ. දාන්න අමාරුයි අපි මේ. හරි දැම්මා. ඒක සේව් කරමු අපි. ඊට පස්සේ සෙටින්. මෙන්න මේ සෙටින් ටික දාගන්න වන් ටැප් ගහන යාළුවන්ට හොඳම සෙටින් ටිකක් තමයි මේ. දෙකේ චුටි හයේ චුටි ඩෙසර්ට් උප් එක, අවුතින් ආපු චුටියයි, ඔය වගේ දේවල් PC වලට බෑ, මොබයිල් තමයි. ඉතින් අපි සෙටින් ටික හරියට හදාගන්න. වීඩියෝ එක නවත්තලා හදාගන්න. එහෙනම් අපි ගමු දෙකේ හොටිය. දෙකේ හොටිය MP4 ගමු. උඩ වහිනවා මේ පැත්තට මට සෙමත් එක්ක. හරි, ඒ වදින ඔලු පැලෙන්නේ නෑ. මාර සිර වෙන්න වදිනවා. අන්න දැක්කනේ පුතේ, ඔලු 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 කඩි ඔලු අලා. අන්න දැක්කනේ. දැක්කනේ දැක්කනේ. දැන් අපි යන් ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට. ඔන්න ඉතින් අපි ආවා ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට. අපි ගහගමු ගහගමු ගහගමු. මං බොටෙක්, මට වැඩිය ප්ලේයින් බෑ හොඳද? ඉතින් ඩබල් මේක ගන්න නෑ එපා. අම්මනේ දැන් ඩබල් මේක කරන උනුත් එක්ක බෑ බං මේ ගහන්න. මගේ ෆෝන් එක ලැග් වෙනවා මේ වීඩියෝ නිසා. උක් එක ගන්න, දුර ගහන්න. මේ ගන්න නම් පුරුදු වෙන්න බා යාළුවනේ. ඒක ජාත්‍යන්තර වැරැද්දක්. ඔය ප්ලේයින් හැදෙන්නේ නෑ. ටක් අම්මට මම හිතුවනේ අවුලක් නෑ අවුලක් නෑ. ඕ මේක කොහොමද ඉතින්? අම්මට ගහන්න බෑ බං මට. අම්මට ඉතින් වෙනවා කොහොමද? වා ලැග් වෙනවා බං. උඹලා නිසා මේ අමාරුවෙන් කරන්න බං මේ වීඩියෝ. හරියට සෙටින් ටිකක් අම්මට යඩු. මේ බලහන් මේක කරන පස්සු බලහන්. ඉතින් කියලා අනේ බං බලහන්කො බං මේ කරනවා බං. උන්ට හරියට ප්ලේයින් නෑ බං. ඔය උඩ පැන පැන අපිට ගහන්න නෑ කිව්වා. ඒක නෙවෙයි අපිට මෙහෙම වෙනම කතාව කියන්නේ. ඊටත් ඇයි බං මේ උඩ පැන පැන ගහන්නේ ගෙම්බෝ වගේ මේ. ගෙම්බෝ නෙවෙයි. අපි මිනිස්සු අම්මට ගන්න කොල්ලෝ. උගේ ප්ලේයින් පට්ට. ඔයාලා හිතන්නවා මේ සෙටින් ටික ආවේ නැtei ආවේ මේක එහෙම නෙවෙයි මං මේ ගහන්න බැරිකම තියෙන්නේ. දන්නවනේ ඉතින් YouTube චූ කට්ටිය පොඩ්ඩක් එළියට ආව චූ දාන්න. චූ කට්ටිය පොඩ්ඩක් ආව චුට්ටක් චූ ටිකක් දාන්න. පිට බෑ බං ගහන්න මේ. ඒකනේ බං බලන්. දැක්කා අර ඔඩුවක් ගියා බං උගේ හෙල්මට් එකක් තිබ්බා. ඒ මූ මූ අන්න අන්න අර දුෂ්ටොටි ඈ. ඉතින් අපි යන් ඉතින් ලොබියට. එහෙනම් අපි අදට වීඩියෝ එක එන්ඩ් කරමු. වීඩියෝ එකට හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ් පාරක් දාන්න. ඉතින් එක දෙයක් තියෙනවා. මෙන්න මා හදුව අලුතින් ගිල්ඩ් එක, ද බ්ලාස්ට් ගිල්ඩ් එකක්. එන්න කැමති අය රික් එකක් දාන්න. මෙන්න තියෙනවා ID එක 30යි 78යි 19යි 88යි 01. ඔන්න තියෙනවා ID එක. තාම දෙන්න ඉන්නේ මායි යාළුවෙකුයි. ඉතින් අදට වීඩියෝ එක සබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා..